අද 2022 ජනවාරි 12 වෙනිදා. අදට ජයලත් මනෝරත්න නැමැති යුග පුරුෂයා අපෙන් වියෝ වී හරියටම වසර 2යි. ජයලත් මනෝරත්න ඉපදෙන්නේ නුවරඑළියේ රිකිල්ල ගස්කඩ දෙහිපේ කියන ඊටාම සුන්දර ගම්මානයේ. ඔහු අධ්‍යාපනය ලබන්නේ පොරමඩුල්ල මධ්‍ය මහා විද්‍යාලයේ. ඒ වගේම පළවෙනි කලා උපාධිය ඔහු පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් ලබා ගන්නවා. ඒ වගේම ඔහු දෙවනි උපාධිය ලබා ගන්නවා ශාස්ත්‍රපති සහ දර්ශනවාදය පිළිබඳව ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන්. ඒ වගේම ඔහුට ගෞරව දර්ශනවාදී උපාධියක් ලැබෙනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන්. ජයලත් මනෝරත්නයන් ඔහුගේ රංගන දිවිය පටන් ගන්නේ එදිරිවීර සරච්චන්ද්‍රයන්ගේ ප්‍රේමති ජායති සෝකෝ වේදිකා නාට්‍යයෙන්. ඉන්පස්සේ ඔහුගේම නිෂ්පාදනයක් ලෙස රංගනයෙන්ද දායක වෙමින් ඔහු මහගිරිදඹ වේදිකා නාට්‍ය වේදිකාවට ගේනවා. එතෙන් සිට තලමල පිපිලා, පුත්‍ර සමාගම, අන්ද්‍රේලා, ගුරුතරුව, හඬ නිහඬ වගේ වේදිකා නාට්‍ය රාශියක් ඔහු ශ්‍රී ලාංකීය වේදිකාවට උරුම කරලා දෙනවා. ඉන්පස්සේ පටන් ගන්නේ ජයලත් මනෝරත්නයන්ගේ සිනමා දිවිය හඳයා චිත්‍රපටියෙන්. ටයිටස් තොටවත්තයන්ගේ හඳයා තමයි මනෝරත්නයන් මුලින්ම දායක වෙන චිත්‍රපටිය. ඉන්පස්සේ එච්.ටී. ප්‍රේමරත්නයන්ගේ මංගල තැග්ග, හෝගානා පුකුණ, සූර්යාර්ණ, මිස් ජෙනිස් වගේ චිත්‍රපට විශාල ප්‍රමාණයකින් ඔහු රංගනයෙන් දායක වෙනවා. ජයලත් මනෝරත්නයන් ටෙලිනාට්‍ය ශේෂ්ත්‍රයේ කරපු සේවයත් අතිවිශාලයි. දූ දරුවෝ, සකිසඳ එලියස් වැනි ඊටාම ලස්සන චරිත රාශියක් උරුම කරලා දෙනවත් එක්කම ඔහු අධ්‍යක්ෂණයේද ටෙලිනාට්‍ය වලට දායකත්වය ලබා දෙනවා. ඒ වගේම දවස තාමත් තරුණයි නවකතාවෙන් සාහිත්‍යයට ප්‍රවිෂ්ඨ වෙන ජයලත් මනෝරත්නයන් ගීත කාව්‍ය රාශියක් සාහිත්‍යයට උරුම කළ දුන්නා. ආචාර්ය ජයලත් මනෝරත්නයන් අපෙන් වියෝ වී දෙවර්ෂයක් සපිරන අද දිනේ එතුමා වෙනුවෙන් ධර්මදේශනාවකින් පුණ්‍යානුමෝදනා කිරීම අපි කාගේත් යුතුකමක්. එම කටයුත්ත සඳහා ජයන්ති මනෝරත්නයන් විසින් ආරාධනා කර සිටියේ කොළඹ මහානාම විද්‍යාලයේ ආචාර්ය කොළොන්නාව පුරාණ විහාරවාසී ශාස්ත්‍රපති සියඹලාගොඩ ධම්මීන්ද්‍ර ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට. මේ පුණ්‍ය කටයුත්ත සඳහා දැහැත් වට්ටියකින් ආරාධනා කිරීම ජයන්ති මනෝරත්නයන් විසින් සිදු කරන ලබනවා. තෙවරක් නමස්කාරය කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. තතියම් ပි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි.
මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශවන කාලෝ අයම් බදන්තා ධම්ම ශවන කාලෝ අයම් බදන්තා ධම්ම ශවන කාලෝ අයම් බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. සුසුකං වත ජීවාම ආතුරේසු අනාතුරා ආතුරේසු මනුස්සේසු විහරාම අනාතුරාති. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්නතුනි, මේ අවස්ථාවට වැඩම කරන්ට යෙදුන අපේ පල්ලේගම විනීත පණ්ඩිත හාමුදුරන් වහන්සේගෙන් අවසර ජයලත් මනෝරත්න මහත්මයාගේ ඒ සදාදරණීය ස්වාමි දියණිය ඒ වගේම විදේශගතව ඉන්නේ පුතුණුවන් ඇතුළු මේ අවස්ථාවට සම්බන්ධ වෙච්ච සත්පුරුෂ පින්නතුනි, සජීවීව මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන දේශ විදේශ ජයලත් මනෝරත්නයන්ට ආදරය කරපු පින්වත් හැම කෙනෙක්මත් කෘතවේදීත්වයෙන් යුක්තව එතුමාට පුණ්‍යානුමෝදනා කිරීමටයි මේ බලාපොරොත්තු වෙන්නේ. ධර්මදේශනාව ආරාධනා කිරීමේදී අපේ රාජ අයියා මේ ආරාධනාව දුරකථනයෙන් සිද්ධ කළා. ඉන්පස්සේ මනෝරත්න මැතිණියත් එවැගේම පුතුණුවනුත් වරින් වර මේ ආරාධනාව සිහි කැඳෙව්වා. මාත්‍රිකා දේශනාවක් හැටියට මාත්‍රිකාව හැටියට සතුට කියන ඒ තේමාව පදනම් කරගෙන එතුමාගේ ජීවිතයට සම්බන්ධ ඒ වගේම ධර්මයක් ඒ ජීවිතයට ගැළපුණා කියන ස්වභාවය පදනම් කරගෙනයි අද ධර්ම දේශනාව සිද්ධ වෙන්නේ. පිනතුනි, සංයුත්ත නිකායේ ගාමිනී සංයුත්තේ එක අවස්ථාවකදී තාලපුට නට්ට ගාමිනී කියන නළුවා තාලපුට සූත්‍ර දේශනාවෙන් ගාමිනී කියන නළුවා බුදුහාමුදුරුව හම්බ වෙන්න ඇවිල්ලා උන්වහන්සේට කියනවා, බුදුහාමුදුරනේ අතීත පුරාණ ආචාර්යවරු කියලා තියෙනවා නාට්‍ය මැද නෘත්‍ය මැද බොරුවෙන් ඇත්තෙන් රංගපාලා යම් නළුවෙක් හෝ නිලියක් කටයුතු කරනවා නම් ඒ අය පහාස කියන දිව්‍ය ලෝකෙ උපදිනවා කියලා. ඒ වෙලාවේ තථාගතයන් වහන්සේ නිශ්ශබ්ද වුණා. මේ ගාමිණී කියන නළුව නැවත වරක් අහනවා, එහෙම නේද බුදුහාමුදුරනේ? ආයේ බුදුහාර නිශ්ශබ්ද වෙනවා. තුන්වෙනි අවස්ථාවෙත් අහනවා, ඒක නෙහෙම නේද බුදුහාමුදුරනේ? ඒත් බුදුහාර නිශ්ශබ්දයි. නැවත අහනකොට උන්වහන්සේ දේශනා කරනවා, ඒක එහෙම නෙවෙයි. මේ ලෝකේ නළුවෙක් හෝ නිලියක් තමන්ගේ නළුකම සහ නිලිකම ඇතුලේ රාගික මිනිස්සු රාගයෙන් මුසපත් කරනවා නම්, ද්වේෂ සහගත මිනිස්සුන්ගේ දේශය වර්ධනය කරනවා නම්, මෝහය සහිත මිනිස්සුන්ගේ මෝඩකම වැඩි කරනවා නම්, ඒ නළුවා හෝ නිලියා දිව්‍ය ලෝක යනවා නෙවෙයි පහාස කියන නිරේ තමයි උපදින්නේ කියලා. ඒ වෙලාවේ ගාමිණී අඬනවා. ගාමිණී අඬනකොට
බුදුහාර දේශනා කරනවා නලුකම හෝ නිලිකම තමන්ගේ වෘත්තියක් හෝ සේවාවක් බවට පත් කරගත්ත හැම කෙනෙක්ම පහාස කියන අපාය යනවා නෙවෙයි. අපි සාමාන්‍යයෙන් පින්නතුනි දන්නවා කලාවේදී බලාපොරොත්තු වෙන්නේ ආනන්දයෙන් ප්‍රඥාවට පුද්ගලයා ගෙන යාම. කලාවේ බලාපොරොත්තු වෙන ආනන්දයෙන් ප්‍රඥාවට යාම යම් තැනක සිද්ධ නොවෙනවා නම් ඒ සිද්ධ නොවීමේ කාර්යභාරය සිද්ධ නොවීමේ වගකීම දරන්න ඕනේ ඒ නළුවා හෝ නිලිය. මම ඒක පැහැදිලි කළේ වෙන දෙයක් නිසා නෙවෙයි. ජයලත් මනෝරත්න මහත්මයාගේ ජීවිතය එතුමා කලාවට දක්වපු දායකත්වය අධ්‍යාපනඥයෙක් හැටියට විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් හැටියට බොහෝ සිසු සිසුවියන්ට දක්වපු මඟ පෙන්වීම මේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ නාට්‍ය හා රංග කලාව පිළිබඳව ඩිප්ලෝමා වැඩසටහනේ එතුමා අවුරුදු 25ක් විතර සේවය කළා කියන එක තමයි රාජయ్యා අපිට පැහැදිලි කළේ. අපිත් මේ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලබන කාල සීමාවේ එතුමා වරින් වර දැක්කා. ඒ විතරක් නෙවෙයි අපි 2010 වර්ෂයේ ඉඳුරුවන් කියලා ශාස්ත්‍රීය සංග්‍රහයක් රචනා කළ එකට එතුමා ලිපියකුත් සැපෙව්වා. අදටත් ඒ ලිපිය අපි ළඟ තියෙනවා. ඒ සංග්‍රහව බොහෝ දෙනාට ප්‍රයෝජනවත්. ඒ වගේම එතුමා නිහතමානී සරල මිනිසෙක්. බණ කියන තැන ಗುಣ කියන්න හොඳ නැහැ. නමුත් මම ඒක එහෙම සඳහන් කළාට වරදක් නැහැ. ඔහුව ආශ්‍රය කරපු, ඔහුත් එක්ක කටයුතු කරපු, ඔහුගේ මග ගියපු ගොඩක් ඇත්තෝ මේ පිළිබඳව සාක්ෂි දරනවා. අපි කෙනෙක් මරණයටපත් වීම පිළිබඳව දුක් වෙනව නෙමෙයි. හේතුව ලද මනුස්ස ජීවිතය යමෙක් හරියට භාවිතා කරලා මැරෙනවා නම් ඒ මරණය වාසනාවන්ත සහ රටට වැඩදායක ජීවිතයක අවසානය කියලා තමයි අපි සලකන්නේ. ජීවිතේ ජීවත් වෙන කාලයට වඩා තාලය තමයි වටින්නේ. ගොඩක් වෙලාවට අපි මතක් කරගන්නේ ජීවත් වෙන කාලය නෙවෙයි තාලේ. ගොඩක් ඇත්තන්ගේ තාලේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ ධර්මදේශනාව අද දවසේ සිද්ධ කරන්නේ මනෝරත්න මහත්මයාට පින්දීම. නමුත් මේ බණ කියන්නේ මනෝරත්න මහත්මයාට නෙවෙයි. එතුමා බුදු බණත් එක්ක කලාව මුසු කොට තමන්ගේ ජීවිතය තුලත් කලාකරුවෙක් තුල තියෙන්නට ඕනේ ඒ උදාාරතර ලක්ෂණ පුරුදු පුහුණු කරපු හොඳ නිර්මාණකරුවෙක්, අධ්‍යක්ෂකවරයෙක්, රංගනයෙන් දායක වෙච්ච නළුවෙක්. එතුමා බොහෝ පිරිසක් පිනවපු කෙනෙක්. පිනවීම කියන එක හැමෝටම කරන්න බෑ. ඒ නිසාම තමයි පුතුණුවන්ගේ යෝජනාවක් උනේ තාත්තගේ සේවාව සහ තාත්තගේ කාර්යභාරය ධර්මයට ගැලපෙන විදියට අපි මේ ධර්ම දේශනාව සූදානම් කරමු කියලා. එතෙන්දී සතුට කියලා කියන්නේ අපි ළඟ තියෙන මනෝභාවයක්. අපි හැමෝම බලාපොරොත්තු වෙන දෙයක්. මේ ලෝකේ අපි හැම ජයග්‍රහණයකම අවසානයේ අත්විඳින්න ඕනේ සතුට. බුදුහාමුදුරුවෝ ධර්මයේ පින කියලා කිව්වෙත් සතුටට. හදයම් පිනාත් පුනාතීති පුඤ්ඤා. චිත්තම් පුනාතීති පුඤ්ඤා. හදවත පිනා යාමමයි පින. පිනා යන්නේ නැත්තම් ඒක පිනක් නෙමෙයි. ඔබ යම් කිසි කටයුත්තක් කරලා ඒ කරන ලද කටයුත්ත දිහා ආපස්සට හැරිලා බලනකොට ඔබ පිනා යනවා නම් අන්න ඒක තමයි ධර්මයේදී පින්නතුනේ පින කියලා කියන්නේ. ඒ වගේම වර්තමානයේ අපි කෙනෙක්ගෙන් ඇහුවොත් ඔබට මේ වගේ කාලයකදී වඩාම වටින්නේ මොනවද කියලා ගොඩක් ඇත්තෝ කියයි නිරෝගීකම තමයි හාමුදුරනේ වටින්නේ. දැන් ලෝක සෞඛ්‍ය සංවිධානය වසර 2008
පෙර සෞඛ්‍ය අර්ථකථනය කරපු විදියත් වසර 2000න් පස්සේ සෞඛ්‍ය අර්ථකථනය කරපු විදියත් වෙනස්. ඕන් කියනවා සෞඛ්‍ය සම්පන්නයි කියලා කියන්නේ කායිකව නිරෝගී, මානසිකව නිරෝගී, සමාජීයව නිරෝගී, ආධ්‍යාත්මිකව නිරෝගී. කායික සමබරතාවය, මානසික සමබරතාවය, සමාජීය සමබරතාවය සහ ආධ්‍යාත්මික සමබරතාවය. ඒක තමයි සෞඛ්‍ය. මෙන්න මේ කාරණය තථාගතයන් වහන්සේ මීට වස් 2600කට පෙර දේශනා කළා. බලන්න. ආරෝග්‍ය පරමාලාභා සන්තුට්ටි පරමන්දා විසාසා පරමා ඥාති නිබ්බාණං පරමසුඛං. ආරෝග්‍ය ඒ කියන්නේ කායික සෞඛ්‍ය, සන්තුට්ටි මානසික සෞඛ්‍ය, විශ්වාසා සමාජීය සෞඛ්‍ය. පින්නතුනි විශ්වාසය නැති වුනහම සමාජීය සෞඛ්‍ය බිඳෙනවා. නිබ්බාණං පරමසුඛං ආධ්‍යාත්මික සෞඛ්‍ය. එතකොට ඒකේ ප්‍රධානතම කාර්යභාරයක් තමයි සතුට කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ශ්‍රාවකයන් දිහා බලලා සතුටු වුණා. සමහර වෙලාවකදී ශ්‍රාවකයන් වහන්සේලා ධර්ම දේශනා කරනකොට, ශ්‍රාවකයන් වහන්සේලා තමන්ගේ ධර්ම ව්‍යාප්තිය කරනකොට අනේ සාදු සාදු කියලා බුදුහාමුදුරු සතුටු වෙනවා. සාදු කියන්නේ හොඳයි කියන එක. ඒ වගේම මේ ජීවිතවල ශ්‍රාවකයන් වහන්සේලා නිරාමිස සතුටක් වින්දා. දැන් පින්නතුනි තෙර තෙරණී ගාථා කියලා කියන්නේ ඒ ශ්‍රාවකයන් වහන්සේලා තමන් ලද විමුක්තිය පිළිබඳව සතුටු වෙන එක. අපි මිනිස්සු හැටියට අපේ කාර්යභාරය පිළිබඳව සතුටු වෙන්න ඕනි. අපි යමක් කරාම ඒ යමක් කරන්න අපිට සතුටක් ඕනේ. දැන් සාමාන්‍යයෙන් යමක් කරද්දී අපිට පින්නතුනි උත්තේජනයක් ඕනේ. උත්තේජනයක්. සාමාන්‍යයෙන් උත්තේජනය හැදෙන්නේ එක්කෝ ලෝභයත් එක්ක. එහෙම නැත්නම් ද්වේෂයත් එක්ක. හොඳට බලන්න. මේ ලෝකේ උත්තේජනයක් හැදෙන්නේ එක්ක ලෝභයත් එක්ක, එක්ක ද්වේෂයත් එක්ක. දැන් ලෝභයත් එක්ක කොහොමද උත්තේජනය හැදෙන්නේ? අත්පත් කර ගැනීම, එකතු කර ගැනීම, ගොඩ ගසා ගැනීම, මගේ මම කියලා කියන්න තියෙන කැමැත්ත, අපේ කියලා කියන්න තියෙන කැමැත්ත මත උත්තේජනයක් හැදුනහම මිනිස්සු වැඩ කරනවා. නැතිනම් ද්වේෂය අනේකා පරදවන්න, Tamanට වඩා කෙනෙක් මේ ලෝකේ නැහැ කියලා පෙන්වන්න, අනේකාට වඩා සමාජයේ ඉලිප්පෙලා ඉන්න තියෙන උවමනාව මේ නිසා ද්වේෂය පදනම් කරගෙන උත්තේජනය හැදෙනවා. දැන් බණක් එහෙම අහනකොට ගොඩක් වෙලාවට උත්තේජනය අඩුයි. ඇයි? එතන ලෝභයක් නැහැ, එතන ද්වේෂයක් නැහැ. ඒ නිසා තමයි ගොඩක් තැන්වල මෙතන නෙවෙයි, මෙතන මේ සීමිත පිරිසක් ඉන්නේ. ගොඩක් තැන්වල බණ කියනකොට සමහර අයතෝ නිදි. ඇයි? එතන ද්වේෂයක් නැහැ, එතන ලෝභයක් නැහැ. හැබැයි යම් වෙලාවකදී කෙනෙක් ඒ පිළිබඳව අවබෝධයෙන් පැයක් හෝ ඊට වැඩි කාලයක් ධර්මයේ ශ්‍රවණය කරන්නේ උත්තේජනයක් තියෙනවා. මොකක්ද ඒ උත්තේජනේ? ඔවුන් ජීවිතයේ යථාර්ථය දැනගත්තා. මේ ජීවිතයේ තියෙන මේ අවබෝධ මට්ටම වුන් පුළුල් කරගත්තා. ධර්මයෙන් ලබන්න පුළුවන් ආස්වාදනීය බව වුන් තේරුම් ගත්තා. අන්න උත්තේජනයක් හදාගෙන ඒ නිසා නිදා ගන්න නැතුව අවබෝධයක් හදාගෙන ධර්මයේ ශ්‍රවණය කරනවා. මේ හැම තැනකදීම අපිට සතුටක් තියෙන්න ඕනේ. දැන් පින්නතුනේ ඔබ බණ අහනකොට අර හරකෙක් මරන්න ගෙනියන හරකෙක් වගේ නම් අපි බණ අහන්න එන්නේ, එතන සතුටක් නැහැ. පින්කමක් කරද්දී ඒකට කාලය, ධනය, ශ්‍රමය වැය කරනකොට සතුටක් තියෙන්න ඕන. නැත්නම් අපිට ඒක එපා වෙනවා. අපි යම් වැඩසටහනක් කරනකොට ඒ පිළිබඳව මුදල හෝ වෙන යම් දෙයක් ඉස්සරහට දාගන්නේ නැතුව, අපිට ඒක ඒ කාර්ය සාර්ථක කරනවා කියන අදහසින් නම් එන්නේ. ඒකට සතුටක් ඕනේ. සතුටක් නැතුව මේ කිසිම දෙයක් අපිට කරන්න පුළුවන් කමක් නැහැ.
දැන් මම මාතෘකා කරපු ගාතාව ධම්මපදේ සුඛ කියන වග්ගයට අයිති ගාතාවක්. පින්නතුනේ ධම්මපදේ සුඛ වග්ගයේ තියෙනවා ගාථා 12ක්. මේ ගාථා 12ෙම දේශනා කරන්නේ සැපය සුඛය කියන්නේ මොකක්ද? සැපය සුඛය ලබන්න අපි මොනවද කරන්න ඕනේ? ඇත්තටම අපි අපේ ජීවිත තුළ සතුට සැප සුඛ කියලා කියන්නේ මොනවද? දැන් මේ ලෝකයේ කෙනෙකුට සැපක් සතුටක් වෙන දෙයක් තව කෙනෙකුට දුකක් අසතුටක්. කාලයකදී සැපක් සතුටක් වෙන දෙයක් තව කාලයකදී දුකක් අසතුටක්. එක වෙලාවකදී සැපක් සතුටක් වෙන දෙයක් තව වෙලාවකදී දුකක් අසතුටක්. මේක සමාන නැහැ. එකම දේ සම්බන්ධයෙන් මිනිස්සු සතුටු වෙන විදිය වෙනස්. දැන් කෙනෙක් Tamanගේ ජන්මදිනයට පින්කමක් කරලා නැති බැරි කෙනෙකුට යමක් දීලා සතුටු වෙනවා. කෙනෙක් ජන්මදිනයකදී සාදයක් පවත්තලා එන පිරිසටත් මත්පැන් දීලා තමනුත් මත්පැන් බීලා සතුටු වෙනවා. කෙනෙක් ජන්මදිනයකදී නිකම්ම කිසිම දෙයක් කරන්නේ නැතුව ජීවිතයේ අනිත්‍යතාවය මෙනෙහි කරලා සතුටු වෙනවා. සමාන නැහැ. සතුට එකක් වුණාට එක සමාන නැහැ. ඒක රජ කෙනෙකුට ඕන වුණා. ඒ රටේ සතුටින්ම ඉන්න මිනිහා තමන් වෙන්න. රජවරුන්ට ඔය වගේ ඔන්මා ඒව දේවල් තියෙනවා. මොකද බලය ආවහම ගොඩාක් රජවරුන්ට කරන්න ඕන නැති දේවල් පවා කරන්න ඕනේ කියලා හිතෙනවා. ඒ රජකමේ ප්‍රශ්නේ. කියන්නේ අදට විතරක් නෙමෙයි. අතීතේ පවා රජවරුන්ට මේ වගේ පුංචි පුංචි ප්‍රශ්න තිබ්බා. රජතුමා තමන්ගේ පුරෝහිතතුමාට කතා කරලා කියනවා පුරෝහිතතුමනි මට ඕනේ අපේ රටේ සතුටින් ඉන්න මිනිස්සයා මම වෙන්න. ඒක රජතුමාගේ උමනාව. ඒකටම හරියන්න පුරෝහිතවරුත් අතීතේ හිටියා. ඔව් එහෙම තමයි සර්. ඒක තමයි හරි සර්. ඔයා තමයි හොඳටම කළේ සර්. අයි කවුරුත් එහෙම කළා නෑ සර්. ඔයා ඔහොමම ඉන්න. අයි ප්‍රශ්නයක් නෑ. අඩියක්වත් පස්සට ගන්න එපා. එහෙම තමයි ගොඩක් පුරෝහිතවරු. මොකද පුරෝහිත කාර්යයට වඩා ඒගොල්ලෝ කරන්නේ වන්දි බට්ට වැඩේ. ප්‍රශස්ති වයින් වැඩේ කරන්නේ. ඒ නිසා කිව්වා ඔක පොඩි දෙයක් නේ රජතුමනි. ඔබතුමාට පුළුවන් ඔබතුමා මේ මුළු රටේම ඇවිදලා සතුටින් ඉන්න මිනිස්සු හොයලා එයා ඇඳන් ඉන්න කමිසෙ ඔබතුමා ඇඳ ගන්න. දැන් රජතුමා බැලුවා මෙච්චර වැඩක් කරන මට අනුන්ගේ කමිසයක් ගලවන එක ලොකු දෙයක් නෙමෙයි. එතුමා මුළු රටේම ඇවිද්දාම එතුමාගේ වෙලාව පුරෝහිතතුමාගේත් වෙලාව මෙන්න සතුටින් ඉන්න මිනිස්සු හම්බ වෙනවා. ප්‍රශ්නයක් තියෙනවා පින්නතුනි. සතුටින් ඉන්න මිනිස්සයාට උඩුකය වහගන්න කමිසයක් නෑ. දැන් රාජාභරණ තිබුණ රජතුමාට නැති සතුටක් උඩුකය වහගන්නවත් කමිසයක් නැති මේ මිනිස්සයා විඳිනවා. රජතුමාටත් පුදුමයි සේවකයන්ටත් පුදුමයි. කොහොමද මේ සතුට ආවේ? ඇත්තටම සතුට කියලා කියන්නේ අඳින ඇඳුම්, පළඳින ආභරණ, යන එන යාන වාහන නෙවෙයි. Tamanට ලැබිච්ච දේ තියෙන දේ හොඳම තියෙන විදිය හොඳම විදිය කියලා හිතපු මිනිස්සු Tamanට ලැබිච්ච දේ හොඳම කියලා හිතපු මිනිස්සු තමයි ලෝකේ සතුටුුනේ. මම දැක්කා 2014 වර්ෂේ එක වෙබ්සයිට් එකක් වෙබ් අඩවියක් පරීක්ෂණයක් කරලා තිබ්බා ලෝකේ සතුටින් ඉන්න මිනිස්සු හොයන්න. ඒ අවුරුද්දේ ලෝකේ සතුටින් ඉන්නවා කියලා සම්මාන ලැබි අපේ රටේ මිනිස්සු. ඔය ගාලු පාර එනකොට එක ආපන ශාලාවක් තියෙනවා. ඒ ආපන ශාලාවේ ඉන්න ආරක්ෂක නියාමකතුමා. ඔබ සමහරට ඒ රූපරාමු දකින්න නැති. එතුමාට විසිල් එකක් තියෙනවා. hina වෙවි පාරට එනවා. වාහන හසුරුවනවා. එතුමා සතුටු වෙනවා. දැන් බලන්න ඇත්තටම සතුටු වෙනවා නම් සතුටු වෙන්න ඕනේ ආයතන හිමිකරු. එතුමාටනේ ගොඩාක් සල්ලි තියෙන්නේ අපිට අනුව බැලුවොත්. එතුමාටනේ ගොඩාක් බලය තියෙන්නේ. හැබැයි වඩාම සතුටින් ඉන්නේ ආරක්ෂක නියාමකතුමා. මොකද්ද ප්‍රශ්නේ? එතුමාට තියෙන හොඳම දේ තමයි Tamanට රැකියාවක් තියෙනවා. රැකියාව පිළිබඳ Taman තෘප්තිමත්.
Tamanට ඇඳුමක් තියනවා මේ කඩේට කොච්චර මිනිස්සු විවිධ ඇඳුම් ගෙන ඇඳන් ආවත් වැඩක් නැහැ. එතුමාට වැඩක් නැහැ. දැන් අපිට තියෙන්නේම නෙවෙයිනේ. අපි අසන්තෘප්තයි. කඩේට යනවා පැය ගාණක් ගිහලා ඇඳුම් තෝරලා ඇඳුමක් අරන් එනවා. ඔය ඇඳුමත් ඇඳගෙන ඊළඟ දවසේ පාරට බයිනකොට Tamanට පේනවා පෙර දවසේ ඇඳුම් කඩේදී Taman විසින් අතටත් අරගෙන අරන් තියපු ඇඳුමක් ඒහා සමානවම ඇඳුමක් කවුරු හරි ඇඳන් යනවා. ඔහු හෝ ඇය හිතනවා අපරාධෙම මේක ගත්තේ මේකට වඩා ඒක හොඳයි නේ කියලා. ඇයි? අත්පත් කරගත්ත දේවල් සම්බන්ධයෙන් තෘප්තිමත් වෙනවා වෙනුවට අත්පත් කරගන්න බැරි දේවල් ගැන හිතලා හූල්ලනවා. හැබැයි මෙතුමාට ඒක නෑ. මේ කඩේට එන මිනිස්සු කොයිතරම් සුඛෝභෝගී ආහාරයක් ගත්තත් එතුමාට ප්‍රශ්නයක් නෑ. මොකද ආහාරයේ අවශ්‍යතාවය කුස පිරෙන එක මේ අඟල් 4-5ක දිවක් ගැන විතරක් හිතලා නෙවෙයි අපි කෑම කන්නේ. උගුරෙන් පහලට කෑම ටික වැටුනහම ඒක මොන හෝටලෙන් කෑවත් එච්චරයි. ඊට වඩා මහ බඩවැල දිගයි. ඒ නිසා මේ දිව කියලා කියන්නේ හැම මොහොතෙම ඒ ඉල්ලන විදියට පිනවන්න ඕන එකක් නෙවෙයි. ආහාරය කියලා කියන්නේ අවශ්‍යතාවයක්. ආහාරය තුල ශරීරයත් වැඩෙනවා සසරත් වැඩෙනවා. කෑම නිසා මෙලවත් වැඩෙනවා සසරත් වැඩෙනවා. ඒක මත ආහාරය ජීවත් වීම අරමුණු කරගත් එකක් මිස ඒක මෙහෙම වෙන්න ඕනේ මෙහෙම වෙන්න ඕනේ කියලා එකක් නෑ. නිසා පුංචි කඩේකින් කෑවත් ඒ ගැන හිතලා සතුටක් හදාගන්න පුළුවන් නම් අනේ මට ඇති කියලා තෘප්තිමත් නම් අන්න ඒක තමයි සතුට. එතකොට මේ මිනිස්සයා සතුටු වෙන්න ප්‍රධානතම හේතුව තමයි Tamanට ලැබිච්ච දේවල් තියෙන විදිය හොඳම විදිය කියලා හිතන එක. දැන් මේ ලෝකේ අපි ජීවත් වෙනකොට වෙන්න තියෙන නරකම දෙයට හිත හදාගත්තාම වෙනතුනේ මේ ලෝකේ අපි ඉන්නකොට වෙන්න තියෙන නරකම දෙයකට හිත හදාගත්තාම ඊට මෙහා මොනවා වුණත් ප්‍රශ්නයක් නැහැ. දැන් මේ කොවිඩ් තත්ත්වය ඇතුලේ අපිට සීමාව ඉක්මවලා ගෙවල් වලට ඉන්න බෑ. මේක ඇතුලේ වෙන්න තියෙන නරකම දේ තමයි අපි මැරෙන එක. ඊට මෙහා ලෙඩ හැදෙන එක, අමාරු වෙන එක, රෝහල්ගත වෙන එක, දැඩි සත්කාරයක ඉන්න එක ඔක්කොම ඊට මෙහා ඒවා. වෙන්න තියෙන නරකම දේට අපි හිත හදාගත්තාම ඊට මෙහා ඕනෑම දෙයක් ඔබට මට දරන්න පුළුවන්. මේ බුදුහාර දේශනා කරනවා කෙලෙස් වලින් ආතුර වෙච්ච මිනිස්සු අතර යමෙක් කෙලෙස් වලින් අනාතුරයි නම් එතන තමයි සතුට තියෙන්නේ සැපය තියෙන්නේ. මොනවද කෙලෙස් කියන්නේ? ලෝභ, ද්වේෂ, මෝහ, රාග මේවා කෙලෙස්. නරක සිතුවිලි තමයි කෙලෙස්. මේ නරක සිතුවිලි සහිත මිනිස්සු අතර අපිට එහෙම නොවී ඉන්න පුළුවන් නම් ඒක සතුටක්. දැන් බුදුදහමේ තියෙනවා ඉගැන්වීමක් සල්ලේක ප්‍රතිපදාව. මෙයත් අහලා ඇති සල්ලේක ප්‍රතිපදාවෙන් යුක්තයි කියන්නේ. සල්ලේක කියන්නේ එකට එක කරන සමාජයක අපි එහෙම කරන්නේ නැහැ. දැන් හොරකම් කරන මිනිස්සු 1000ක් ඉන්නවා අපි හොරකම් කරන්නේ. බොරු කියන මිනිස්සු ලක්ෂයක් ඉන්නවා අපි බොරු කියන්නේ නැහැ. කේලම් කියන මිනිස්සු දසදහසක් ඉන්නවා අපි කේලම් කියන්නේ නැහැ. හිස් වචන කතා කරන අපහාසයෙන් උපහාසයෙන් නිතරම අනික ආමන්ත්‍රණය කරන මිනිස්සු අතර අපි එහෙම නැහැ. අපි එහෙම නැත්තම් අන්න ඒක තමයි සතුට. ඒක තමයි සැපය. අන්න සල්ලේක ප්‍රතිපදාව. එක දවසකදී සක්‍රයා මාතලී කියන රතාචාර්යවරයාත් එක්ක ගමනක් යනකොට සක්‍රයා manuss ලෝකේ පැත්තට හැරිලා වඳිනවා. මාතලී අහනවා ඔබතුමා දිව්‍ය ලෝකේ නායකයා. ඇයි මේ manuss ලෝකේ පැත්තට හැරිලා වඳින්නේ? ඒ වෙලාවේ සක්‍රයා කියනවා එකට එක කරන සමාජේ මේ ලෝකේ යමෙක් එකට එක කරන්නේ නැත්තම් ඒ මිනිස්සුන්ටයි මම මේ වඳින්නේ. කියන්නේ Tamanට කවුරු හරි දෙස් දෙවුල් තියනවා කියන්නකො. අපි තාපස්සට හැරලා දෙස් දෙවුල් තියන්නේ. Tamanට කවුරු හරි යනකන් ඉඳලා බයිනවා කියලා හිතන්නේ. අපි බනින්නේ.
Tamanට කවුරු හරි දෝෂාරෝපණය කරනවා නෑ දෝෂාරෝපණය කරන්නේ එකට එක කරන සමාජයේ අපි එහෙම කරන්නේ මට කළා මමත් මතක තියාගෙන වැඩක් කරන්නම් කියලා තැනක නෑ අන්න එකට එක කරන සමාජයේ අපි එහෙම නොකරනවා නම් එහෙම නොකරන ඇත්තන්ට සක්‍රියා වඳිනවා දෙවියෝ වඳිනවා දෙවියන්ගේ නායකයා වඳිනවා ඇයි මේ ඒක තමයි සල්ලේක ප්‍රතිපදාව මේ ලෝකේ වශයෙන් පින්නතුනි අපිට සතුට සැපත නැති වෙන ප්‍රධානම කාරණය තෘෂ්ණාව අපි ඒක හිතුනේ නැතුණාට ඇත්තම කතාව ඕක මොකද ලෝකේ සම්පත් සීමිතයි මිනිස්සුන්ගේ ආශාවන් අසීමිතයි සීමිත සම්පත් අසීමිත ආශාවන් සහිත මිනිස්සු අතර බෙදෙන්න ගියාම ගැටෙනවා. ඕකනේ ස්වභාවය. සම්පත් සීමිතයි. මිනිස්සුන්ගේ ආශාවන් අසීමිතයි. සීමිත සම්පත් අසීමිත ආශාවන් සහිත මිනිස්සු අතර බෙදෙන්න ගියාම ගැටෙනවා. බුදුහාමුදුරුවෝ එක ලස්සන උපමාවකින් පෙන්නනවා වතුර මද වලක මාළු දඟලනවා පොර කනවා. ඇයි? සීමිත වතුර ටික ඇතුලේ තමන්ගේ පණ රැක ගන්න. එක පුටුවයි තියෙන්නේ. ඔය පුටුව වටේ සංගීත පුටු තරඟේ වගේ කොහොම හරි ඔය පුටුවේ වාඩි වෙන්න මිනිස්සු නොදන්න නොකරන දෙයක් නැහැ. මම දැක්කා මම පහු දවසක එක හමුදා නිලධාරීන් මහත්තයෙන් ඇහුවා ඇයි ඔය ඉහළ හමුදා නිලධාරීන්ට ඔච්චර ආරක්ෂාවක් යුද්ධෙත් නැති කාලේ ඔච්චර ආරක්ෂාවක්. මම ඇහුවා පොලිස් නිලධාරීන්ටයි ඔච්චරම ආරක්ෂාවක්. එතුමා මට කියනවා සතුරන්ගෙන් ආරක්ෂා වෙන්න නෙවෙයි එච්චර ආරක්ෂාවක්. ඊළඟට ඉන්න දෙවෙනියගෙන් තුන්වෙනියගෙන් හතරවෙනියගෙන් ආරක්ෂා වෙන්න. ඇයි? මෙයා ඉක්මනටම මරාගත්තොත්, මෙයා ඉක්මනටම මෙයාගේ ජීවිතේ නැති කරගත්තොත් ඒ පුටුව අනිත් කෙනාට ලැබෙනවා. ඒ නිසා බලයට ආවහම නායකයෙක් ආරක්ෂක විධිවිධාන තර කරන්නේ බාහිරින් එන දේවල් වලට වඩා තමන්ගේ අභ්‍යන්තරයෙන් තමන්ගේ වටේ ඉන්න අයගෙන් එන්න පුළුවන් ප්‍රශ්නවලට. ඒක තමයි ඇත්ත ස්වභාවය. එතකොට අපි හිතමුකෝ එක පුටුවයි තියෙන්නේ. සුදුසුකම් තියෙන 12ක් විතර ඉන්නවා. ඉතින් ඔය 12 දෙනා දේවාල ගාන යනවා, මිනිස්සු ළඟට යනවා, පෙස්සන් ලියනවා, තමන්ගේ සුදුසුකම් පෙන්නනවා, අනුන්ගේ සුදුසුකම් වල හරි වැරදි හොයනවා. ඇයි මේ පුටුවේ වාඩි? සම්පත් සීමිතයි. මිනිස්සුන්ගේ ආශාවන් අසීමිතයි තෘෂ්ණාව. දැන් තෘෂ්ණාව කියලා කිව්වහම ඇත්තටම තමන්ට දෙයක් අත්පත් කර ගැනීම විතරක් නෙවෙයි. තමන්ට නැති එහෙත් අනුන්ට යමක් ලැබෙනකොටත් එතන තෘෂ්ණාව තියෙනවා. තමන්ට වඩා අනේකා සමාජයේ යමක් කරනකොට ඒ තෘෂ්ණාව තියෙනවා. අවසාන වශයෙන් ගත්තාම මේ හැම තැනකමදීම සිද්ධ වෙන්නේ තමන්ගේ මානසික සතුට මානසික සහනය නැති වෙනවා. දැන් උදාහරණයක් ගන්න. දැන් අපේ ගෙදර මල් ගහේ මල් පිපිලා තියෙනවා. අල්ලපු ගෙදර මල් ගහේ මල් නැහැ. ඉතින් අල්ලපු ගෙදර ඉන්නේ ඇත්තෝ බලන්නකෝ අපි ඉන්දුවොත් තමයි මල් ගස්වල මල් නැත්තේ. අර මිනිස්සු නිකන් ඉඳලත් ඔය හැදිලා තියෙන්නේ. උදේට මල් දකිද්දිත් තරහයි, දවල්ට මල් දකිද්දිත් තරහයි. වැඩවලට ගිහිල්ලත් කියන දන්නේ නැද්ද වැඩක්? අපි ගහක් ඉන්දුවොත් මලුත් නැහැ. බලන්න අර අල්ලපු ගෙදර මල් ගහක් තියෙනවා. ගහ පුරාම මල්. දැන් පින්නතුනි මල් ගහ දැක්කහම මට තරහ යනවා නම් මල් ගහ දැක්කහම මම අසතුටු වෙනවා නම් ප්‍රශ්නේ තියෙන්නේ මලේ නෙවෙයි. ප්‍රශ්නේ තියෙන්නේ අපේ හිතේ. ඉගෙන ගන්න ඕනේ මගේ දරුවෝ. රැකියාව කරන්න ඕනේ මගේ සැමියා. උසස් වීම ඕන මගේ බිරිඳට. අනේකාට එහෙම වෙන්න බෑ. උනෝතින් කේන්ති ගන්නවා. උනෝතින් කේන්ති ගන්නවා. අර එක ගමක දරුවෝ දෙන්නෙක් සාමාන්‍ය පෙළ විභාගෙ ලියලා. එක දරුවෙකුට පින්නතුනේ ඒ සාමාර්ථම 9ක්. අනිත් දරුවට W සාමාර්ථම 9ක්. ඒ සාමාර්ථයක් නේ W එකක් ඒත් 9ක්. මේ ප්‍රතිඵල දෙකම ගම දන්නවා. ගමේ sannivedanaya මම ඔබට අමුතුවෙන් කියන්න ඕනේ. මේ ප්‍රතිඵල දෙකම ගම දන්නවා. ප්‍රශ්නේ තියෙන එක නෙවෙයි. ඒ සාමාර්ථ ගත්ත
දරුවගෙන් ගමේ කවුරුත් ප්‍රතිඵල අහන්නේ. අර W සාමාර්ථ ගත්ත දරුවගෙන් එලව මිනිස්සු ප්‍රතිඵල අහනවා. කොහමද පුතා ප්‍රතිඵල? කොහමද ඔයාගේ ප්‍රතිඵල? මොනවද දැන් ඔයා කරන්නේ? ඇයි මේ? අර ඒ සාමාර්ථ ගත්ත දරුවගෙන් ප්‍රතිඵල ඇව්වොත් එයාගේ යන්න වෙනවා. අර W සාමාර්ථ ගත්ත දරුවගෙන් ප්‍රතිඵල අහදියා මානසිකව වටන්න පුළුවන්. ඒ මානසිකව වටන්න පුළුවන් කම මිනිස්සු සතුටක් කොට. මිනිස්සු සතුටක් කොට හිතන දැන් අපි ලෝකේ ඔබ දකිනවා සමහර මිනිස්සු මාළු අල්ලන එක සතුටක් කළා. තමන්ගේ දරුවන්ටත් පුංචි පුංචි බිලී පිටි දීලා හදලා දීලා තින මාළු අල්ලන්න කියලා. ඒක සතුටක්. සමහර මිනිස්සු දඩේමේ අනේක සතුටක් කොට තියෙනවා. සමහර අය දඩේමේ ගිහිල්ලා සතු ඝාතනය කරන එක සතුටක් කොට තියෙනවා. කෙනෙකුට වරදිනවා කියන එක මිනිස් ලෝකේ මිනිස්සු සතුටක් කොට පවත්වාගෙන තියෙනවා. අපි සතුට වෙන්නේ යහපතේදී නම් අන්න ඒක තමයි සංසාරගත ජීවිතේ නියමම සතුට. දැන් මේ සුඛ වර්ගයේදීම පැහැදිලි කරනවා වෙනතුනේ නත්ති රාග සමෝවංගී නත්ති දෝෂ සමෝ කලී නත්ති කන්ද සමා දුක්ඛා නත්ති සම්ති පරංසුඛා. නත්ති රාග සමෝවංගී රාගයේ තරම් ගින්නක් මේ ලෝකේ නැහැ. නත්ති රාග සමෝවග්ගී නත්ති දෝෂ සමෝකලි. ද්වේෂය තරම් අපරාධයක් මේ ලෝකේ තව නැහැ. නත්ති කන්ද සමා දුක්ඛ. පංචස්කන්ධය තරම් දුකක් මේ ලෝකේ ඇත්තේ නැහැ. නත්ති සම්ති පරංසුඛං. නිවන තරම් පරම සැපයක් නැහැ. නත්ති රාග සමෝවග්ගී. රාගය සමාන ගින්නක් නැහැ. ගින්නට හොඳ දේවලුත් පුච්චනවා නරක දේවලුත් පුච්චනවා. ගින්න හොඳ දේවලුත් විනාශ කරනවා නරක දේවලුත් විනාශ. මේ ලෝකේ මිනිස්සුන්ට සතුට නැති වෙලා අසහනය ඇති වෙන්නේ රාගය නිසා. ඔබ දැක්කා පෞගේ කාලේ අපේ රටේ මහා ආందోලනයකට ලක් වෙච්ච දෙයක් තමයි අර හිසසුන් මල කඳ. හිතන්න විවාහක මිනිස්සෙක් අනියම් සම්බන්ධතාවයක් පවත්ත ගත්තාම අවසානයේ සතුටක්ද දුකක්ද කිව්වොත් තමන්ටම තමන්ගේ ජීවිතේ නැති කරගන්න හේතු වෙනවා. මිනිහෙක් මැරුණාම ඒ මිනිහට පින්නතුනි ගෞරවයක් ලැබෙන්න ඕන. හැබැයි ඒ බිරිඳ ගෙදරට මරණේ ගෙනාවට ගේ ඇතුළට ගන්නෑ. එතකොට ප්‍රශ්නයක්. ඔබ දැක්කර පාස්කු ප්‍රහාරයේ දවසේ දෙහිවල පැත්තේ එක නිවාඩු නිකේතනයකදී අර බෝම්බය පුපුරා ගත්තාම එක යුවලක් මැරෙනවා. එතකොට ඒ සැමියා විවාහක කෙනෙක් අනියම් සම්බන්ධතාවයක්. දැන් එතන සතුටක් නෑ ගින්න. එතන සතුටක් නෑ පින්නතර ගින්න. මේ ලෝකේ ප්‍රිය වස්තු වැඩි වෙනකොට දුක වැඩි ගොඩක් ඇත්තට ඒක එහෙම තේරෙන්නේ නෑ. දැන් ප්‍රිය වස්තු දෙකයි නම් දුක් දෙකයි. ප්‍රිය වස්තු 10ක් විතර තිබ්බොත් දුක් 10යි. ප්‍රිය වස්තු 100ක් නම් දුක් 100ක් විතර තියෙනවා. ප්‍රිය වස්තු වැඩි වෙන්නේ දුක වැඩි. නොතේරුණාට සමහර ඇත්තන් ළඟ ජංගම දුරකථන 2 3 තියෙනවා. සමහර ඒවා ගෙවල් වලත් තියලා තියෙනවා. දුක් 4 5ක් විතර. ඇයි? එකම දුරකථනේ එකම කාර්යයට පාවිච්චි කරන්න බෑ. එහෙම පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ඒ සම්බන්ධයෙන් බොහොම අවංකවම කටයුතු කරන කෙනෙකුට විතරයි. කාර්යාලය ප්‍රයෝජනයට දුරකථනයක් වෙයි පෞද්ගලික දුරකථනයක් කියන එක නෙමෙයි මම මේ කියන්නේ. ඕනේ නම් Tamanට ජාලා දෙකක් නම් දැන් ඒ පහසුකම එකම දුරකථනේ තියාගන්න පුළුවන්. එතකොට ඇයි කෙනෙක් දෙකක් පාවිච්චි කරන්නේ? දුක් දෙකක්. එතකොට ප්‍රිය වස්තු වැඩි වෙන්න දුක වැඩි. සතුට නෙමෙයිනේ තියෙන්නේ. ප්‍රිය වස්තු අඩු වෙන්න දුක අඩුයි. ප්‍රිය වස්තු නැත්තම් දුක ඇත්තෙම නැහැ. ප්‍රිය වස්තු ඇතුලේ තමයි දුක තියසා රාගය. දැන් කාන්තාරේ ඔටුවෝ පතොක් කනෝ. පතොක් කන ඔටුවගේ කට තුවාල වෙනවා. ඔටුව හිතනවා පතොක් රසයි කියලා. ඇයි කට තුවාල වුණාම ලේ රසනේ. අදත් පතොක් කාලා ඔටුව හෙටත් පතොක් කනවා. හෙටත් පතොක් කාලා තව දවසක ආයෙ පතොක් කනවා. අවසානයේ ඔටුව මැරෙන්නේ පතොක් කාලා. ඔටුව දන්නේ පතොක් වලට කට තුවාල වුණා කියලා. රාගය ඒ වගේ එකක්. බල්ලෝ මස් කටු හපනකොට බල්ලන්ගේ කට තුවාල වෙනවා.
බල්ලන්ගේ කට තුවාල වුණාම බල්ලට ලේ රස දැනෙනවා. බල්ලා හිතනවා මස් කට්ට තමයි ලේ රස කියලා. ඊළඟ දවසේ තව කොතනක හරි මස් කට්ටක් දැක්කොත් අනිත් බල්ලොත් එක්ක පොර කාලා අතපය කකුල් කඩාගෙන කන් ඉරාගෙන යස අගේට කකුල් හතරෙන් ගිහුව බල්ලා තුනෙන් ගෙදර එන්නේ. කට තුවාල වෙන මස් කට්ටක් නිසා. සමහර තැනකදී අපි දැකලා තියෙනවා එකම දේහය බෙදා ගන්න බිරින්දෑවරු සාණ්ඩු කරනවා. බිරිඳ කියනවා සැමියා මගේ මගේ කියලා. අනිත් බිරිඳ කියනවා නෑ සැමියා මගේ කියලා. එතනදී ඒවා සම්බන්ධයෙන් දෙදෙනා අතර තියෙන මහා වියවුලක් දරුවන්ට පවා එතන සතුටක් ආදරයක් සෙනෙහසක් උපදින්නේ. ඇයි මේ ලෝකේ රාගය ගින්නක්. ඒක අතිශයින්ම ගින්නක්. රජවරුන්ට රජකම් නැති වෙලා තියෙනවා. රජවරුන්ට රජකම් නැති වෙලා තියෙනවා. අපේ අර ජනප්‍රවාදේ තියෙනවනේ කුමාරදාස රජතුමායි කාලිදාස කිවිඳුයිගේ. කාලිදාස කිවිඳු කුමාරදාස රජතුමා යන එක සන්නාලියකගේ ගෙදර කුමාරදාස රජතුමා පද දෙකක් ලියනවා. පද දෙකක් ලියලා කියනවා බිත්තියේ ඉතුරු පද දෙක සම්පූර්ණ කළොත් ඇතෙක් බරට තෑගි දෙනවා කියලා. එක දවසකදී මේ ගෙදරටම කාලිදාසත් යනවලු. මේ ජනප්‍රවාදී රජතුමා ලියපු පද දෙක ඉතුරු පද දෙක කාලිදාස සම්පූර්ණ කරනවා. අර සන්නාලිය අර වීදි ගණිකාව ඒ නගර සෝබනිය මොකද කරන්නේ මේ කාලිදාස මරලා හංගලා රජතුමාට කියනවා රජතුමනි ඔන්න මම ඔබතුමාගේ කවි පද දෙකෙන් දෙකක් සම්පූර්ණ කළා දැන් හතරම තියෙනවා. රජතුමා දන්නවා මෑයට මෙච්චර එකක් කරන්න බෑ. මේක කරන්න జగතෙක් නම් ඒ කාලිදාස. පටේ හොයනකොට කාලිදාසගේ මරණය අහු වෙනවා කියලා ජනප්‍රිය. ඇයි මේ? ඒක තමයි පින්නතුනි රාගයේ ස්වභාවය. නත්ති දෝෂ සමෝ කලි. ද්වේෂය මහා අපරාධයක්. මිනිස්සුන්ට ජීවිතේ විඳින්න තියෙන ලොකුම බාධාව තමයි අධික තරම් කේන්ති අනේක. තරහව ඉවසන්න බැරිකම ඒ ඉවසන්න බැරිකම තරහ යාම මත ජීවිතේ විඳින්න තියෙන අවස්ථානේ දැන් මම මේ බණ කියනවා. ඔබ බණ අහනකොට මට පුළුවන් ඕන නම් මේ වටාපත් මිටෙන් ගහන්න. එතකොට මම මේ වටාපත් මිටෙන් ගැහුවට ඔබේ පන්සලේ හාමුදුරුවෝ කවදාවත් බණ කියනකොට ඔබට වටාපත් මිටෙන් ගහන්නේ නැහැ. එතකොට ඔබ යෝජනා කරනවා හාමුදුරුවන්ට බණ කියනකොට වටාපතක් දෙන්න එපා මිටෙන් ගහනවා නේ. එතකොට මම මේ වටාපත් මිටෙන් ගහලා තියෙන්නේ වටාපතේ මිට දිග නිසා නෙවෙයි. මා තුල තියෙනවා ද්වේෂය. ඉවසීම මා තුල නැහැ. දැන් ඔබ දැකලා ඇති පෞගේ කාලේ අපි අත්විඳ එක සංසිද්ධියක් තමයි තාත්තා උදැල්ලෙන් ගහලා පුතාව ඝාතනය කළා. මෝල් ගහෙන් ගහලා පුතා තාත්තව ඝාතනය කරනවා. දුව කතුරකින් ඇනලා අම්මා ඝාතනය කරනවා. මේවා අපි අහපු දේවල්. දැන් මෙයි. එතකොට පින්නතුනි ඔබ කියන්නේ උදැල්ල මුවහත් නිසා නෙවෙයි අර තාත්තා පුතාව මරන්නේ. එහෙනම් හැම තාත්තා කෙනෙක්ම උදැල්ලේ පුතුන්ට ගහන්න එපා. එහෙම එකක් නෑ. කතුර ඇනෙන නිසා නෙවෙයි දුව අම්මට අනින්නේ. එහෙනම් හැම දුවෙක්ම අම්මට කතුර වලින් අයින්න එපා. එහෙම එකක් නෑනේ. මෝල් ගහ රවුම් නිසා නෙවෙයි ගහන්නේ. ඒ හැම තැනකම පින්නතුනි හේතුවක් තියෙනවා. මොකද්ද හේතුව? ද්වේෂය. ද්වේෂය බල සම්පන්න වෙච්ච ඕන තැනක ගහ ගන්න පුළුවන්, මරා ගන්න පුළුවන්, කපන්න පුළුවන්, කොටන්න පුළුවන්. බලන්න ඒකේ අවසානේ කී දෙනෙක් තැවෙනවද කියලා. ඒකේ අවසාන දැන් ඔබ දැක්කා පහුගිය දවසක එක මිනිස්සෙක් තමන්ගේ පීයකින් තමන්ගේ බෙල්ල කපා ගන්නවා. ඒකට දරුණු හිතක් ඕනේ. ධර්මය දන්න කෙනෙක්, බණ දන්න කෙනෙක්, ඒ ආදීනව දන්න කෙනෙක් කවදාවත් කරන්න එකක් නෙමෙයි ඒක. ඇයි?
තමන්ගේ ජීවිතය නැති කර ගන්නවා කියන එක බරපතල පාපයක්. හැබැයි ද්වේෂය ආවම අනුන්ගේ ජීවිත විනාශ කරන්නත් පුළුවන්. තමන්ගේ ජීවිත විනාශ කර ගන්නත් පින්නතුනි පුළුවන්. නත්ති කන්ද සමා දුක්ඛ. මේ පංචස්කන්ධය තරම් දුකක් මේ ලෝකේ තව ඇත්තේ නැහැ. මේ පංචස්කන්ධය දුක. මේ පංචස්කන්ධය දුකක් කියලා කියන්නේ මේක තුල ගන්න පුළුවන් හොඳයි කියලා කිසි දෙයක් නැහැ. හැබැයි ඔබ හිතන්නේ ඒ ලද පංචස්කන්ධය රටට වැඩදායක සමාජයට වැඩදායක ලෙස යමෙක් මෙහෙවනවා නම් ඒක සැපතක්. ඇයි? දේහය පංචස්කන්ධය ඒවා විනාශ මුඛයට යන්නේවා. හැබැයි කල හොඳ නොහොඳ හැමදාම අපිත් එක්ක පවතිනවා. එතකොට මේ ලෝකෙ ගත්තාම පංචස්කන්ධය දුක. නත්ති සම්ති පරංසුක. ඒ වගේම නිවන තරම් පරම සැපතක් තබනේ. හේතුව විඳින හැම දෙයක්ම වෙනස් වෙනවා. වෙනස් වෙනකොට දුකයි. නොවිඳිනා අවේදික සැපය වෙච්ච නිවන තමයි සුවය බවට පත් වෙන්නේ. පින්නතුනි මේ සුඛය සැපය සතුට හදාගන්න අපිට අපේ ජීවිතවල කළ හැකි සහ කළ යුතු කාර්යයන් ටිකක් තියෙනවා. ඒක අපිට දීර්ඝව කතා කරන්න අවස්ථාව නැහැ. මම ඊටාම කෙටියෙන් පැහැදිලි කරන්නම්. අපි අපේ ජීවිතවල සතුට හදාගන්න මොනවද කරන්න ඕනේ? දැන් ධර්මයේ තුල ඇත්තෙන්ම අපිට අපේ ජීවිතයේ සතුට නිර්මාණය කරගන්න තියෙන ප්‍රධාන කාරණය තමයි අප්පකිච්චෝ සල්ල උක උත්ති සන්තුට්ඨිතා සුබරතා. අල්ප කෘත්‍ය සහිතයි. අල්ප කෘත්‍ය සහිතයි. සන්තුට්ඨිතා සතුටු සහගතව කටයුතු කිරීම. සුබරතා පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් බව. මේවා තමයි පින්නතුනි අපේ ජීවිතවල සතුට පවත්වා ගන්න තියෙන හේතු. ඒකේ ප්‍රධානතම කාරණයක් තියෙනවා විවේකය. විවේකය කියන්නේ විරාමය. විරාමය කියන්නේ සංසිඳීම. ජීවිතවල ඔබට මට විරාමයක් විවේකයක් සංසිඳීමක් ඕනේ. බුදුහාමුදුරුවෝ පෙන්නනවා විවේකය ආකාර තුනයි. එකක් කාය විවේකය, චිත්ත විවේකය, උපදි විවේකය. කාය විවේකය. අපිට කොච්චර වැඩපළ තිබුණත් අපි අපේ ජීවිතයේ කය විවේකයට පත් කරගන්න ඕනේ. තථාගතයන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා සති 7ක් කාය විවේකයේ ගත්තා. සති 7ක්ම දවස් 49ක් කාය විවේකයේ අරගෙන තමයි ධර්ම දේශනාවට පිටත් උනේ. ඒ වගේම තමන් වහන්සේගේ දිනචර්යාවේ පෙරබත් කිස, පසුබත් කිස, පෙර යම් කිස, මැද යම් කිස, පැසුළු යම් කිස. නැත්තම් අර අපි කියන්නේ පිසට 60ක්ම නැහැ කියලා අර තේරුමක් නැතුව කය වෙහෙසනවා කියන එක වැදගත් නෑ පින්නතන. එතකොට ඒක මෙලව අපිට ජීවිතේ විඳින්නත් අමාරුයි. සංසාරගත ජීවිතය තුළ අපිට කටයුතු කරන්නත් තමයි. නිසා කාය විවේකය. දෙක තමයි චිත්ත විවේකය. ඔබ කොච්චර බණ ඇහුවත්, ඔබ මේ කොච්චර බණ ඇහුවත්, ඔබට මේ ධර්මය අහලා ධාරණය කරගන්න නම් චිත්ත විවේකයක් ඕනේ. නැත්තම් ගොඩක් ඇත්තෝ කියන එකක් තමයි ආතතිය, ඉච්ඡා භංගත්වයෙන් තමයි අපි ඉන්නේ කියලා. ආතතිය කියලා කියන්නේ යථාර්ථයෙන් ඉවත් වෙන එකයි, අසුභවාදීව හිතන එකයි. ඕකනේ ආතතිය. යථාර්ථයෙන් ඉවත් වෙනවා කියන්නේ පින්නතෝනේ දැන් අපිට උරුම වෙච්ච දෙයක් තියෙනවා. අපිට වෙනස් කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. අපිට කරන්න පුළුවන් වැඩ කටයුතු ටිකක් තියෙනවා. ඕක තමයි ඇත්ත.
නමුත් ඊට වඩා වෙනස් වෙච්ච ඊට වඩා මහා අර්ථාන්විත එහෙත් ළඟා වෙන්න බැරි දේවල් ජීවිතයට ගොඩ ගහගත්තාම ඒක අසාර්ථක වෙද්දී අන්න ආතතිය යථාර්ථයෙන් ඉවත් වෙනෝනේ. දැන් අපිට දින පවුලක්. ඒතර අපේ පවුල හැදලා තියෙන අපේ ආර්ථිකෙත් එක්ක. අපේ පවුලේ සියලු දේ නිර්මාණය වෙලා තියෙන අපේ සංස්කෘතිය පසුබිමත් එක්ක. අපි තවත් ඈත තව කොතනක හරි පවුලක් දැකලා කියනවා. බලන්නකෝ ඒගොල්ලෝ කන විදි, ඒගොල්ලෝ බොන විදි, ඒගොල්ලෝ අඳින විදි, ඒගොල්ලෝ යන විදි අපේ ගෙවල් වල මිනිස්සුන්ට තමයි ඕක කරන්න බැරි. කරන්න බෑ කොහොමද? ඉතින් ඕක හිත තව අවුරුදු 20ක් ගෙදර රණ්ඩු කරත් ඔච්චරයි. ඇයි? යථාර්ථය තියෙනවනේ. අපේ වැටුප තියෙනවා, අපේ හැකියාව තියෙනවා, අපේ ශක්්‍යතා ටිකක් තියෙනවා. ඒකට අනුව තමයි යන්න ඕනේ. දෙක අසුභවාදීව හිතනවා. හැම වෙලාවකම කිසිම සුභයක් දකින්නේ හැම දෙයකම දකින්නේ අලාභය, අසුභය, අවැඩම විතරයි. අලාභය, අසුභය, අවැඩය දකිනකොට ඒ දැකීම තුල ආතතියමයි ගොඩක් මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයක පින්නතනේ ආතතිය. ඊළඟට ඉච්ඡා බංගත්තය. බලාපොරොත්තු කඩවීම. එතකොට දැන් මනසේ ඔය ඔක්කොම දේවල් තියෙනකොට වඩා යහපත් දෙයක් ශ්‍රවණය කළත් එය ධාරණය කොටගෙන පවත්ත ගන්න බෑ අපිට. ඇයි? මේක යකාගේ කම්මල වගේ. හිටියට හිටියේ ඉන්නේ නැහැ. පෙන්නුවට පේන්නේ නැහැ. ඇවිද්දට ඇවිදින්නේ නැහැ. ඇයි? ඒක ඇතුලේ තියෙන්නේ මහා මේ තදකට ගැනීමක්, අල්ලා ගැනීමක්, මහා සංකීර්ණ රටාවක් විවරණය කරන්න බෑ හිත. විවරණය කරන්න බැරි හිතකට සතුට පින්නතුනේ ඉන්නවා අඩුයි. ඊළඟට උපදි විවේකය. උපදි විවේකය කියලා කියන්නේ ක්ලේශයන් වලින් අපි නිදහස් වෙන්න ඕනේ. දැන් පින්නතුනේ දැන් මේ අවුරුද්දක් ඉවර වෙලා අවුරුද්දක් ලබලා තියෙනවා. එතකොට පරණ දේවල් අලුත් වෙනවා කියලා කියනකොට අලුත් කරගන්න ඕන දේවල් තියෙනවා, ඉවත් කරන්න ඕන දේවල් තියෙනවා. ඒතර අලුත් කරගන්න ඕන දේවල්, ඉවත් කරන්න ඕන දේවල් පිළිබඳ දැනගන්න ඕන. කියන්නේ අත්හැරිය යුතු දේවල් තියෙනවා, පවත්ත ගන්න ඕන දේවල් තියෙනවා. එතනදී මේ ජීවිතවල වෛරය හරි, ක්‍රෝධය හරි, ආඝාතය හරි, පටිඝය හරි, ව්‍යාපාදය, මානය මේවා කෙලෙස්. මේවායින් අපිට කවදාවත් සහනයක් ලැබෙන්නේ නෙවෙයි. මේවා කෙලෙස්. ඒතර මේවා උපදී. මේවා අපි උපදී. ඒතර මේ උපදී විවේකය නැති වෙන්නේ ක්ලේශ ධර්ම නිසා. මේ උපදී විවේකය අපි හදාගන්න. මේ සියලු දේ විසුද්ධි මග්ගයේදී බුද්ධඝෝෂ හාමුදුරුවෝ පැහැදිලි කළේ මේ පස්සද්ධිය කියලා. ඒ කියන්නේ පින්නතුනේ පස්සද්ධිය කියලා කියන්නේ සංසිඳීම, ඒ වගේම සංසුම් බව. පස්සද්ධිය කියන්නේ සංසිඳීමයි සංසුම් බවයි. පස්සද්ධිය. උන්වහන්සේ විසුද්ධි මාර්ගයේදී කියනවා මේ සංසිඳීම සංසුම් බව හදා ගන්න කාරණා 7ක්. මම මේකින් එක කියන දේවල් ඔබේ ශක්ති ප්‍රමාණයෙන් ඔබට යොදා ගන්න බලන්න. සංසිඳීම හදා ගන්න ඕන කාරණා 7ක්. පළවෙනි එක තමයි ප්‍රණීත ආහාර පාන ලබන එක. දැන් ඔබට මේ දවස්වල ඒක පේනවා. දැන් ගොඩාක් පොලිමක ඉන්නකොට කවුරු හරි ඇවිල්ලා මයික් එකක් ඇල්ලුවොත් ගොඩාක් පාරිභෝගිකයෝ ආවේගයෙන් කතා කරනවා. ඇයි? සංසිඳීම සහ සංසුම් බව එතන නැති වෙලා තියෙන්නේ. ඇයි නැති වෙලා තියෙන්නේ? ප්‍රණීත ආහාර නැති නිසා. ආහාර තියෙනවා, ආහාර නැහැ. සමහරට ඒ ආහාර උයා ගන්න ගියාම ප්‍රශ්න තියෙනවා. ඒකට ගෑස් එක අඩු වෙන්න පුළුවන්, ගෙනාවු ගෑස් එක පුපුරන්න පුළුවන්, සංසිඳීම නැති වෙනවා. විවේකේ නැහැ. හේතුව ප්‍රණීත ආහාර නැතිකම. එතකොට අපි ඒකෙදි එක පාර්ශවයකට දොස් කියනවා නෙවෙයි. ඔබ උත්සාහවන්තව ඔබේ ජීවිතයේ සැලසුමක් හදා ගන්න ඕනේ. ඔබට ඔබේ දරුවට බිරිඳට ප්‍රණීත ආහාර වේලක් දෙන්න පුළුවන් ආර්ථිකයක් අපි හදාගෙනද ඒ වෙනුවෙන් අපි මොනවද කරන්නේ? එහෙම කළොත් සතුරු වෙන්න පුළුවන්. නැත්නම් ඔක්කොම කවුරු හරි දෙයි, එහෙනුත් දෙයි, මෙහෙනුත් දෙයි, බඩකින්නේ නම් අපි කවුරුත් බඩකින්නේ නේ කියලා හිතුවොත් අපි බඩකින්නෙම තමයි. එහෙම බෑ. බඩකින්නේ නම් කවුරුත් බඩකින්නේ නෑ. එහෙම කොහෙද එහෙම වෙන්නේ?
ඒ අත කුමන හෝ දෙයක් කරනවා. ඉතින් අපිත් කුමන හෝ දෙයක් කරන්න ඕනේ. ප්‍රණීත ආහාර නැත්තම් සංසිඳීම නැති වෙනවා. ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ සංසිඳීම නැතුණා මිනිස්සු ප්‍රචණ්ඩ වෙනවා. ගහ බැන ගන්න යනවා. ආවේග හදා ගන්නවා. ගෙවල් අතර ප්‍රශ්න තියෙනවා. යහළුව අතර ප්‍රශ්න තියෙනවා. සමාජය අතර සංසිඳියාව නැති වෙනවා. ඇයි? මේ පස්සද්ධිය ලබන්න අවශ්‍ය ප්‍රණීත ආහාර නොලැබීම. දෙක යහපත් කාලගුණය. පින්නතුනි දැන් ගම් වතුර එනවා නම් නායාම් තියෙනවා නම් සුලිසුලන් තියෙනවා නම් අපිට කොයි වෙලාවකවත් සංසිඳීමෙන් ඉන්න බෑ. ගඟේ වතුර මට්ටම වැඩි වෙනකොට සුපුරුදු පරිදි බලනවා ගෙවල් වල තියෙන බඩු බාහිර ආදී උස් තැනකට ගෙනියන්න. එක දිගට වහිනකොට බලනවා කන්ද නායයි වෙන පැත්තකට සුලිසුලන් එනකොට බලනවා අතු දිරලා තියෙනවා අතු වල ගෙඩිය අග තියෙනවා අතු කඩාගෙන වැටෙයිද කියලා. ඒක සංසිඳීමක් නෑ නින්දක් නෑ. ඊළඟ තමයි පින්නතුනේ යහපත් ඉරියව් පවත්වනවා. ඒ කියන්නේ අපිට තියෙනවා සතර ඉරියව්. යාම්, ඊම්, ඉඳුම්, හිටුම්. මේවා තමයි සතර ඉරියව්. අපි හැමදාම මේ ඉරියව් නිවැරදිව පවත්වන්න. මම උදාහරණයක් කියන්නම්. භික්ෂූන් වහන්සේට බුදුහාමුදුරෝ දේශනා කරනවා අරුණට පළමුව දැහැටි වළඳා මලු පෙත්මන් නැමද කටයුතු කරන්න කියන එක දීර්ඝව විස්තර කරනවා. භික්ෂුවක් උදේ නැගිටිනවා මලු පෙත්මන් අමදිනවා ඒ තමන් විසින් කළ යුතු දේවල් කරනවා. ඒක තමයි අරුණට පළමුව දැහැටි වළඳා මලු පෙත්මන් නැමද කටයුතු කරනවා කියලා පින්නතුනි කියන්නේ. ඔබේ ජීවිතවලත් එහෙම වෙන්න ඕනේ. දෛනිකව වේලාවල් වෙන් කරගෙන කටයුතු කරන එක. ඊළඟට බුදුහාමුදුරුවෝ භික්ෂුවට දේශනා කරනවා සේකියාවල දානේ වළඳන්නේ මෙහෙමයි, සිවුරු පොරවන්නේ මෙහෙමයි, කතා කරන්නේ මෙහෙමයි, දානේ වළඳනකොට ඇවතුම් පැවතුම් මෙහෙමයි, එකින් එක භික්ෂු වතක් තියෙනවා. අපිට අපේ ජීවිතේ පිළිවෙලකට හදාගත වතක් තියෙන්න ඕන. ගිහි වත, පැවිදි වත වගේම ගිහි වතක් තියෙනවා. ඒ වගේම අදාළ සංස්කෘතියට, අදාළ තැනට, උචිත විදියට ඇඳුම් ආයිත්තම් ගන්නවා කියන එක. කතා බහ හැසිරීම මේවා තමයි ඇවතුම් පැවතුම්. නැත්තම් විවේකේ නැතිව පින්නතු. ඊළඟ කාරණය තමයි මධ්‍යම ප්‍රමාණයෙන් වැඩෙහි යෙදෙන්න ඕනේ. ඒ කියන්නේ අධිකව වැඩ නෙමෙයි. තමන් වැඩ කරනවා, මුදල් හම්බ කරනවා, දරුවන් එක්ක ඉන්න කාලයක් වෙන් කර ගන්නවා, බිරිඳ දරුවොත් එක්ක ගෙදර එකට කෑම මේසේ අඩුම ගානේ සතියකට වතාවක්වත් කෑම කන්න වෙලාවක් හදා ගන්නවා. ඉඩක් ලද වෙලාවක, මුදලක් ලැබිච්ච වෙලාවක තමන් විතරක් එළියට ගිහිල්ලා සතුටු වෙනව නෙමෙයි, දරුවොත් එක්කත් ඔය විවේක තැනකට ගිහිල්ලා ඉන්න හදා ගන්න. මොකද මේ ජීවිතේ ඊට වඩා ලොකු එකක් නෙමෙයි. සල්ලි හම්බ කරලා මුදල් හම්බ කරලා මට වෙලාව නැහැ කියලා බැංකු පොත්වල මෙච්චරයි කියලා හිතුවට කොච්චර තිබුණත් එච්චර තමයි. ඒ නිසා තමන්ගේ ප්‍රමාණයට අනුව ජීවිතේ විඳිනවා විවේකයේ ගන්න. ඊළඟට පින්නතුනි වීරිය අධික වූවන්ගෙන් ඉවත් වෙන්න ඕනේ. ඒ කියන්නේ අධික වීරිය තියන අයගෙන් ඉවත් වෙන. සමහර අයට කන්න වෙලාවක් නැහැ, අඳින්න වෙලාවක් නැහැ. දැන් මම දකින හොඳ දෙයක් තමයි මුස්ලිම් සමාජයේ සිකුරාදට මිනිස්සු කොච්චර ව්‍යාපාර තිබුණත් වෙළඳාම් තිබුණත් ව්‍යාපාරිකය වෙළඳ ස්ථානේ වහනවා. ඒ හවස් වෙලාවේ ඒ පල්ලියට යන වෙලාව ඒක හොඳ එකක්. අපිට එහෙම බෑනේ. සමහරට පොයේටවත් අපිට පන්සලට යන්න වෙලාවක් නැහැ. යුතුයකමක් කරන්න වෙලාවක් නැහැ. අපිට අපේ වගකීමක් කරන්න වෙලාවක් නැහැ. හැම වෙලාවකම මම කාර්යබහුලයි. කොච්චර කාර්යබහුල වුණත් මැරෙන්න තියෙන වෙලාවට මැරෙන්න ඕන. එතකොට අපිට වීර්ය අධිකම මිනිස්සුත් එක්ක ඉන්න බෑ. සමහර මිනිස්සු උදේට කන්නේ කීයද 9යි 10යි. දවල්ට කන්නේ 3යි 4යි. ඇයි වැඩ? දෙන්න බෑ. මූලික අවශ්‍යතාවයන් ආහාරය බඩකින්න නම් යම් වෙලාවක් හදාගෙන අපි කෑම ටික කන්න විනාඩි 20ක් 30ක් කමක් නැහැ. يعني අපිට ආයතනයක වඩා කාර්යබහුල තැනක ඕක කරන්න බැරි වෙන නමුත් පොඩි වෙලාවක් අරගෙන කෑම එකක් කන්න ඕනේ. කෑම ටික කන්න ඕනේ. අපිට වෙලාව කියන වැඩම අධික කියලා කිව්වොත් පස්සද්ධිය නැති වෙනවා. අවසාන කාරණය මෙතන කියලා පින්නතුනේ විවේකීව වාසය කරන්න ඕනේ. විවේකීව වාසය කිරීම අත්‍යවශ්‍ය දෙයක්. එතකොට මෙන්න මේ සතුට හදාගන්න
අපිට විවේකී ඕනේ. විවේකය හදාගන්න අපි මේ කාරණා සම්පූර්ණ කරන්න ඕනේ. ඒකදි කෙලෙස් ප්‍රහීන කරන්න ඕනේ. කෙලෙස් නැති කරන්න ඕනේ. ජීවිතයේ මහා සැලසුමකට අනුව ලද දෙයින් සතුටු වෙලා සන්තුට්ඨිතා සුබරතා සල්ලුක උත්ති කියන ගුණයන් පුරුදු කරන්න ඕනේ. මේ ලෝකේ තෘෂ්ණාව කියන කාරණය බැහැර කරන්න ඕනේ. ඒ වෙනුවෙන් අපි අපේ ජීවිත පවත්වා ගන්න ඕනේ. නිතරම ජීවිතය ඇතුලේ මෙලව හෝ සසර භෞතිකය ආධ්‍යාත්මය සමබර කරන්න ඕනේ. නැත්තම් ඒක ප්‍රශ්නයක්. අන්න ඒ වෙනුවෙන් අපිට කටයුතු සම්පාදනය කරන්න පුළුවන් නම් ඒක තමයි අපි ධර්මයේදී සතුට කියලා කියන්නේ. ඉතින් ඒ වෙනුවෙන් මේ ධර්මයෙන් පුංචි හෝ කාරණාවක් අපිට අපේ ජීවිතවලට ගන්න පුළුවන් නම් ඒක තමයි ජයලත් මනෝරත්න මහත්මයාට කරන්න පුළුවන් ලොකුම ගෞරවය. එතුමා තමන්ගේ කලාවෙන් හේතුව වෙනතුනේ ඒකත් මේ වෙලාවේ කියන්න ඕනේ ගොඩාක් කලාකරුවෝ ඔක්කොම නෙවෙයි මේ ජීවිතේ කලාව කියන්නේ මොකක්ද කියන එක තේරුම් අරගෙන නැහැ. කලාවක අපි හිතමුකෝ ආගම කියලා පින්නතුනේ. ආගම සඳහා නෙවෙයි. දැන් ගොඩාක් ඇත්තෝ හිතන්නේ ආගම ඕනේ ආගම සඳහා නෑ. ගීතය සඳහා නෙවෙයි. නාට්‍ය සඳහා නෙවෙයි. ගීතය කලාකෘති සඳහා නෙවෙයි. ඔක්කොම ජනතාව අපි සඳහා. දැන් රුසියානු විප්ලවයේදී මාක්ස්ලා ලෙනින්ලා විප්ලවය කරන්න අවශ්‍ය පසුබිම හදලා දුන්නේ මැක්සිම් ගෝකිලා වගේ මේ ග්‍රන්ථ රචකයෝ. දැන් මැක්සිම් ගෝකිගේ අම්මා කියන්නේ අම්මා නෙවෙයිනේ. මේ අපේ අම්මා ගැන නෙවෙයිනේ මැක්සිම් ගෝකිගේ අම්මා කියන්නේ. මැක්සිම් ගෝකිගේ අම්මා කියන්නේ රුසියන් මාතාව. එතකොට කලාකරුවෙක් එහෙම වෙන්න ඕනේ. දැන් චාලි චැප්ලින්ගේ විකට රංගනය ඇතුලේ එතුමා සමාජයට මේ මහා පණිවිඩයක් දෙනවා. ඒතර අපි සමහරලාට විකට රංගනය කියලා හිතන්නේ මේ අව කැපෙන වචනයක් කියලා, දෙපැත්ත කැපෙන වචනයක් කියලා මිනිස්සුන්ට කුණු රසය දුන්නාම ඒක විකට කියලා ගොඩක් ඇත්තෝ හිතනවා. ඒකේම නෙමෙයි. මේ ජීවිතවල ගීතය ගත්තත් එහෙමයි. ගීතයෙන් කියන්න ඕනේ මේ සමාජයට මහා පණිවිඩයක් දෙන්න ඕනේ. සමාජයේ ප්‍රගමණයට වුන් යමක් කරන්න. ඉතින් අපි හිතනවා අපි ඒක අත්දින්දා ජයලත් මනෝරත්නයන් ඒ කාර්යභාරය හොඳට කරපු ප්‍රතිභාපූර්ණ කලාකරුවෙක්, ඒ වගේම උගතෙක්, විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක්. අපි සතුටු වෙනවා මෙවැනි අවස්ථාවක මේ සත්පුරුෂයත්ෝ මේ මෞතුමිය මේ දියණිය සහ පුතුණුවන් එක එකතු වෙලා එතුමා කරපු සේවය මේ විදියට අගය කරන්න කටයුතු කිරීම පිළිබඳව අපිට කොයිත්ම එතුමාගේ ජීවිතේ මරණය ගැන දුකක් වෙන්න හේතුවක් නැහැ. හේතුව මිනිස්සෙක් හැටියට ඉපදිලා මිනිස්සෙක් හැටියට ජීවත් වෙලා මිනිස්කමට අර්ථයක් එකතු කරලා එතුමා මැරුණේ. ඒක අපි හැම වෙලාවෙම මතක් කරන්න ඕනේ. සමහර වෙලාවට එතුමාගේ මම දැක හොඳ දේ තමයි හොඳම කාරණය තමයි මගේ මතක ඉදිරියට කිසිදු දේශපාලඥයෙක් ඒ ස්ථානවල ඔසවා තියන්නේ එතුමා වේදිකාවට නැගපු කලාකරුවෙක් නෙවෙයි. එහෙම නැග්ගට කමක් නැහැ. මොකද අපිට අපේ මිනිසුන්ට චරිත ආධික දෙන්න බෑ. ඒ චරිත ආධික දුන්නාම ආපස්සට ඒ මිනිස්සු ඒ කඩනවා. නමුත් ජීවිතෙන් එතුමාට ජීවත් වෙන්න මේ කලාව යොදවුවා නම් එහෙම නැගලා മന്ത്രിකම් අරගෙන උපදේශකම් අරගෙන දානාපතිකම් අරගෙන අග්‍රාණ්ඩුකාරකම් තනතුරු අරගෙන තව ටිකක් ඉන්න තිබුණා. වැඩක් නැහැ. මොකද එතුමා කලාකරුවෙක්. ඒ කලාවට අගෞරවයක් නොවන විදිහට එතුමා ජීවත් වුණා. අදටත් කට ඇරලා ජයලත් මනෝරත්නයන් කියලා කියන්න පුළුවන්. මේ සමහර කලාකරුවන්ට අපිට එහෙම කියන්න බෑයි. එයාගේ ඒගොල්ලෝ කලාවෙන් ලද ජනප්‍රියත්වය අනවශ්‍ය විදියට අවභාවිතා කරලා තමන් වරප්‍රසාද ටිකක් අරගෙන පැත්තකට වෙලා ඉන්නවා මිස කලාව වෙනුවෙන් හෝ කලාවෙන් ජනතාවට වෙන්න ඕන සේවාව එයත් කළා කියලා අපිට සතුටු වෙන්න පුළුවන් කමක් නිසා ස්වාමි දියණිය හැටියට දරුවෝ හැටියට එතුමාට ආදරය කරන මිනිස්සු හැටියට ඔබට සතුටු වෙන්න පුළුවන්. ඒකත් මේ වෙලාවේ සිහිපත් කරන ගමන් එතුමාට මේ පුණ්‍ය මේ ධර්ම දේශනාව මේ සිද්ධ කරගත් සියලුම පුණ්‍ය ශක්තිය අනුමෝදන් කරනවා. අනුමෝදන් වේවා.
එතුමාගේ සාංශාරික ජීවිත සුවපත් වේවා. උතුම් නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා. දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිවිසුරු වඩා වර්ධනය කර ගනිත්වා. දෙවියෝද පතන බෝධියකින් උතුම් නිවන් සම්පත් ලබා ගනිත්වා කියලා සාදු කියන්නේ. අවසාන වශයෙන් මනෝරත්න මැතිණිය, දියණිය, විදේශගත වෙන්න පුතුණුවන් අපේ රාජ මහත්මයා ඇතුළු මේ සත්පුරුෂ පින්වත් හැම කෙනෙකුටම මේ පුරා හෝරාවකට අධික කාලයක් මේ අවස්ථාවට වැඩම කරලා සත්පුරුෂත්වයෙන් යුක්තව මේ අවස්ථාවට සම්බන්ධ වෙච්ච අපේ පල්ලිගම විනීත පඬිත හාමුදුරන් වහන්සේටත් මේ උතුම් පින් නිදුක් බව නිරෝගී බව චිර ජීවනයේ සඳහාම හේතු වාසනා වේවා. මියගිය සැමටත් අපි ඔබ හැමටත් දෙව් මිනිස් අප කෙලවර උතුම් නිවන් සම්පත් ලබා ගැනීම සඳහාම මේ පින් හේතු වාසනා වේවා. පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං.